विश्व मम हम मेस पूजा करेंतर मम मगेरे मगे वेसा अलग मुना जगत महत्वे मानसिक परिहरण निधा
දහම කරන්නේ මොකක් වෙනුවෙන්ද අනාගතේ සැප අනාගතේ දැන් මේකටත් උදාහරණයක් කියනවා දැන් අද මාන්දි වෙන්නේ කවුද සැප වෙන්නේ හෙට හෙට ඉඳන් තියන අනාගතේ නේ නේ ඔව් එතකොට හෙට උදා වුණාට පස්සේ ඒක වර්තමානයේ එතකොට හෙට ආපහු මාන්දි වෙනව නේද අනිද්ද සැප වෙන්නේ නැහැ අනිද්ද උදා වුණාට පස්සේ එතනත් වර්තමානයේ නේ හැමදාම ඉස්සරහට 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 අල්ලල්ල යනවා නේද අනාගතය කියන්නේ. ඒ මරණ කම්ම එතකොට සැප හොය හොය යනවා මොකද දුක විඳින්නේ. ඒයි හිත උදා වුණාට පස්සේ වර්තමානයේ හිත උදා වුණාට පස්සේ ඔබ අනිද්දයින් අනිද්ද කියලා අනාගතයට සැප හොයාගෙන යනවා. එදාටත් උදා වුණාට පස්සේ උදා වෙන්නේ වර්තමානය. එතනත් ඔබ අනාගතයක් ඔස්සේ ආපහු යනවා. අන්තිමේ මේ අවුරුදු 80 හරි 100 හරි ජීවත් වෙනවා. අද ඉතින්ද යන කම කරන්නේ අර යන කම. ඒ ඔන්න ඔබ ජගත් මහතර තේරුම් අරන් ඉන්නේද? ඔය කතාව. ඔබ තේරුණා තේරලා තිබ්බද? ඔය කියන්නේ මගේ ආසාවක් නෑ. නෑ දැන් කිව කතාව. දැන් තේරුණා තේරුණා මට තේරුණා. ඔය ඒක ඇත්ත. ඔබේ එහෙම මුකුත් නෑ ඔබ ටිකක් අර ප්‍රභාෂර් සර් චරිතය. පොඩි ළමෙක් වගේ ටිකක් ඒ වගේ ජරිතය නමුත් අර මේ රිද්මය තේරුම් ගත්තම මේ රිද්මය තේරුම් ගත්ත නම් ඒකද අපි කරගෙන යන්නේ නිකක් වැඩකට නැති වැඩකුත් නේද ඒක දැනගෙන හරි මං කියන්නේ නේ දැනගෙන හරි ඉන්නේම ලොකු දෙයක් නේ මේ වගේ ඉවත් වෙන බැරි වෙනවා ඉතින් අපිට ඕක කල්පනා වුණා මම ගොඩක් මේ ඒ කියන්නේ මට කිසිම ආසාවක් නැහැ මට හිතුණා දැන් මේක මෙතන පූජා කරලා ඒක පූජා කරනවා ඒ වගේ තමයි කියන්නේ පාරේ මුතු දැක්කොත් ඒ කියන්නේ මොන හරි දේ මම එයාට උදව් කරනවා ඒ වගේ දෙයක් මේ පුළුවන් ඉදර තියෙන ඉදර කරනවා ඔව් ඔබ ඒක පිළිගන්න අපේ කෙනෙමෙම බේනවා ඒ ස්වභාවය තියෙනවා සංස්කෘත ස්වභාවය එහෙම තියෙනවා කර්ණ දේවල ඇතුවීමක් දැනෙන්නේ නැද්ද ඒක ආවීමක් එහෙමවත් දැනෙන්නේ මහන්සි උපරිම වෙලා තියෙනවා මම සාමාන්‍යයෙන් දැන් මගේ ප්‍රසවන මට තියෙන්නේ පැය මේ නමයක මේකත් කැම වෙලායි ඔක්කොමත් එක්ක මම පැය 12ක් 13ක් 14ක් ඇතර තුමා ගෙදර දෙන්නේ කාමරේ මම හිටියේ රන්නේ එතකොට මොකද මම එතනට එන්නේ අර ඉතින් මම කාමරේට ආවන් පස්සේ එක එක දේවල් එනවනේ උඩට ඊට වඩා හොඳයි මම වැඩ කරලා ඉවරලා මනස ඒකට යොදවලා මෙතන ඉන්නේ එතකොට මම ටිකක් නිදහස් දැන් නිදා ගන්න වාගේ විතරනේ ඔබේ ඉවරයි නෑ ඒක ඒක ඉවර කරලා තමයි මම ඇවිල්ලා ඉන්නේ දැන් ආයන්නේ අර ඒක තුර පොඩ්ඩක් අපි දැන් අර එක දිගටම මේ වගේ වැඩ කරනකොට ඒක දැනෙන්නේ නැහැ. එකත් එක්කනේ දැන් යන්නේ සර්. අනේ එහෙම දෙයක්ත් තියෙනවා. ඒකනි හැබැයි මට පොඩි නමකුත් ආවා මේක තමුන්ගේ හෝටලේ වගේ තමුන් වැඩ කරන්නේ කියලා. එහෙම.
මගේ හෝටල් එකක් විදිහට මම ඒක වැඩ කරනවා කියලා. ඔය ඒක ඉතින් කොහොමත් මේ කතාවත් හරියට වගේ කොටස් දෙකක් තියෙනවා. ඒක කොයි ජීවුණත් එහෙම වෙන්නේ නැහැ. අන්දවසක අපිට මේ ඔක්කොගෙම අන්නම් ටික තේරුම් ගත්තදී අපි වටිනා ඉතින් ඒක තේරුම් අරගෙන ගියත් කමක් නැහැ වන්නම් කියන්නේ මේ තේරුම් ගන්න නැතුව යනවද වැඩි ඉගෙන දැන් ගොල්ලෝ දන්නෝ නම් අනාගතේ මේ මේ සැප හොයාගෙන යන ගමනේදී අපි හම්බ වෙන වර්තමානයේ වෙහසක් එතකොට කොයි වෙලාවක හරි ඒ වගේ සිද්ධියක් මතක් වෙන දැනෙනකොට ඔබට අර කේම් ටික මතක් වෙයි. ආ මේ වෙලාවේ හම්ද නේද කොයි වෙලාවක හරි කියන්නේ. අපේ ජීවිතේ ඇත්තටම හිතන්ගෙන හිතන දෙයක් නැහැ නේ අපි කිව්වේ. අනේ එහෙම ඉන්නාසනද? නෑ නෑ. නිකන් හිතන්නේ එහෙම ඔබ කරන්න ඕන කියන එක නේ ඔය ඉන්න එහෙම කැමති නැද්ද? නෑ ගොඩක් ධර්මයට කියන්නේ ගොඩක් මෙයක් කරනවා ලැබිලා ඉන්නේ පින්දම් කරගෙන ඒක තමයි ගොඩක් තියෙන්නේ නමුත් තාම බලාපොරොත්තු කියන්නේ ඇවිල්ලා නැහැ කියන්නේ මහාන වෙන්න ඕනේ එහෙම කියලා නැහැ නෑ මහාන වෙන්න කතාවක් නෙමෙයි කියන්නේ නෑ මට තේරුමා ඒ කියන්නේ මනස මෙයක් කළා ඒ කියන්නේ තමුන් අර මාර්ගයකට යන්නනේ ජීවිත අවබෝධයක් එක්ක මේ ටික තේරුම් ගන්නවා. ලොකු දේවල් නෑ මේ ගැත්තට. සාමාන්‍යයක් නේ. අර ෆෝන් එක තමන්ගේ කරගෙන පරිහරණය කරනවාද? නැත්නම් ගියාගෙන පරිහරණය කරනවා. කර පොඩි කාලේ වගේ ආපහු වගේ සෙල්ලම් කරලා දුවන කන්න කිතුම් බැනීමක් තිබෙන්නේ නැහැ මේ කාලේ මේ නම් ළමයි පොඩි ළමයි නෝ දෙන්නේ නැති නේද අන්තිගේ තියන මේකෙදි මේක තීරුම් ගත්තට පස්සේ යුතුයකමක් වශයෙන් කෙරෙන්න ඕන දෙක කරන්න මම කියන්නේ හැබැයි මේක තීරුම් අරගත්තොත් නේ ඒක නේ යුතුයකමක් වශයෙන් ඉඳන් දැන්
ළමයි හරි මේ ඉන්නවා නම් මේ ඉදුමක් වශයෙන් මේක දැනගෙන කරනවා. ඒක ඉස්සෙල්ල නොදැනන ඒවා කරේ අපි. ළමයිලා කියලා. යාබෝ ඔයගොල්ලෝ උනා දැන් මේ දේවල් තේරුම් ගත්තා කියලා ළමයි ටික තැල්ලා ගිහලා සුරප් පෙරවගෙන ඉන්න ඕනේ නැහැ. මං කියන්නේ. හැබැයි මේක දැනගෙන ඉවර වෙලා මේ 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 ඒගොල්ලන්ට වෙන්න ඕන යුතුකමක් වශයෙන් ඒ ටික කරාම එතකොට ප්‍රශ්නේ ඉවරයි අපේ. ඉතින් ප්‍රශ්නේ. ඉතින් ඒතර කෙනා කෙනා විපිනද හැටියට තමයි උසලේ හැටියට තමයි දැන් අපේ ජීවිත මේ විදිහට ගැම්ලා තියෙනවා. ඔගොල්ලන්ගේ ජීවිත ඔය විදිහට මේ හැදිලා තියෙනවානේ. ඔගොල්ලන්ට තිබුණේ නැත් අපි වගේ වෙන්නේ. ඒක වෙනසක් තියෙනවානේ එතකොට. ඔගොල්ලන්ට දැන් මේ කාලේ ධර්ම මේ කසාද බඳින්නේ එහෙම නැතුව ළමයි හදන්නේ නැතුව අපි වගේ මේ විදිහට ආවන එහෙම වෙන්නේ නැහැ නේද? තව කොහේ හරි මොකක් හරි නැහැ තුරුස්තියක් ඇති. ඉතින් ගන්න මේ කියන්නේ අපි මේක කරගත්තා නේද? ඔය ඉඳන් ජීවිතේ අපි කොහේ හරි ජීවිතාලේ කාරී එහෙම නැත්නම් පැවිදි වෙච්ච කෙනෙක් හරි වෙන්නේ බෑ. මේ විදිහට වෙන්නනේ. දැන් නිකන් හිතන්න මම කසාද බැන්දයි කියනම් මට මේ ජීවිතෙත් ඒ වගේම වෙන්න ඕනේ. එහෙම ඉඳලා නෑ. දැන් මාගේ. ඔහොල්ලෝ මේ එකත් එක්ක ඉන්නේ. ඒගොල්ලෝ හම්බ වෙනවා. තාපෝනේ නම ගන්න දැක්මක් හරි හදාගත්තොත් ඊළඟට අපි කර්ම කර්මඵලයේ විශ්වාස කරන අය හැටියට මේ මේ ඒකෙදි ඥානයකින් අපි මේ තේරුම් ගත්තොත් හරි මේ ජීවිතෙන් හරි මේක ජීවිනවනේ නයි ටිකදී ටික ටික කරන්නේ නැත්තම් ණය ණය ජීවෙන්නේ නැහැ කවදා ණය වෙන එක වෙන්නේ ජීවිතේ මේක පොඩි සරල කතාවනේ. මේක පොඩ්ඩක් තේරුම් අරගෙන කරත් කමන්නේ නැහැ කියලා තමයි. එතකොට ඔයාගේ ජීවන පැත්තට තමයි වැඩේ. මේ සසරේ නැතුනොත් ඊළඟ ජීවිතේ කොහේදී හරි ඒක කුසලයක් වශයෙන් මේ සකස් වෙච්ච හිත කුසලයක් වශයෙන් ඉන්න ඉතරා. එතකොට අර ෆෝන් එක තමන්ගේ නම්බර් පරිගණක කරන්න පුළුවන්. අපේ ජීවිතේ තව ඔබේ ජීවිතේ අතර කතාව. මාලින් අදහස් කරේ අපි ඔබේ ජීවිතය සහ අපේ ජීවිතය අතර කතාව. කතාව එහෙමයි. ඊට පස්සේ අනිත් කතාව තමයි අර මේ අනාගතයේ වෙනුවෙන් අපි අපිට හැදෙන මෙතන ඉඳන් දැන් අද දවස ගන්න උදේ ඉඳන් මේ රැ වෙනකන් අපි වැඩ කරේ හෙට දවස අනිත් දවස වෙනුවෙන් සතුටින් ඉන්න ඕන කියන එකක් හොයාගෙන ඉන්නේ. අනාගතයේ සැප හොයාගෙන තමයි අද වැඩ කරන්නේ. හෙට දවස වෙනුවෙන් හිත දවස උදා වුණාට පස්සේ වර්තමානයේ හිත දවසෙත් වැඩ කරනවා අනිද්ද දවසේ ඉන්නේ අනිද්ද දවස උදා වුණාට පස්සේ එතනත් වර්තමානයේ ඉන්න අනිද්ද දවසේ ඉන්නේ යනවා කොහොමම අවුස්සුව ඉවර වෙනවා මිනිස්සු සෑහීමකට පත් වෙන්නේ මිනිස්සු මානසික පීඩා වලින් සෑහීමකට පත් වෙන්නේ මොකද කොච්චර සම්නිදීන් පස් අනික රජ කෙනෙක් ඉන්නේ තියෙන සක්විති රජ කෙනෙක් මහා මන්ද ධාතු කියලා ඒ සක්විති රජුරවන්ට මේ මුළු සක්විති රජ කෙනෙක් කියලා කියන්නේ මුළු සම්පූර්ණම භූමියම එයා සක්විති රජුයි. ඉතින් මේ දෙවිලත් මෙයාට මදිලු. ඒකේ උපමාවට කියනවා අත්පොලසම් නාද කරලා රන් කහවණු ගැස්සුවා කියලා. එයාගේ පුණ්‍ය ශක්තියද. ඉතින් දවසක් සක්‍ර දෙවියන් දේවා බබුදු වේසේ අම්මාවගෙන ඉඳලා කිව්වලු මේ මහරජ්‍ය දිව්‍ය ලෝකෙ ඉඳන් තියනවා කියලා. ඉතින් මේ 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 රජ්‍යරුව දැන් දිව්‍ය ලෝකෙ යන්න ලෑස්තිද? ඉතින් නන්න හැබැයි මේ බමුණු වේසේ මවාගෙන ආපු සක්‍රදේවිඳු ඊට පස්සේ ආවේ නැහැ.
දැන් මේ රාජ්‍ය ලෝක මොකද්ද කරලා තියෙන්නේ මේක ගැනම හිත හිත හිතලා හිතලා අන්තිමේ පිස්සු හැදුවා තමයි පුදේ අර කිව්වා බබුණා ඉන්න කෙනෙක් හොයාගෙන වරිලා මට ඇවිල්ලා මෙන්න මේ වගේ දෙයක් තියෙනවක් කිව්වා වීරෝ විතරක් දැන් තියෙනවල්ලන්නේ අද කියලා ඊට පස්සේ දැක්කේවත් ඒ වගේ මේ මොනසේ ඇවිත් නම් ඕම තමයි කොච්චර දින්පත් ඇතිවෙනවා කියලා ඉන්නේ නැහැ මේ ඒ කතාව මම ලොකු ගැඹුරකට හිතන්න ඕනේ පොඩි සරලව හිතන්න දැන් මේ මේ වෙනකන් ජීවිතේ ලෝක ජීවිතයත් එක්ක දැන් ඔයා හම්බ වෙන සැප කියන එක නතර වෙලා ගන්න පුළුවන් එතනක දැන් අද වැඩ කරන්නේ නැත්නම් හිතත් අද දවස වැඩ කරන්නේ නැහැ ඔය යන ජීවිත අන්ති සැපයක් තියෙනවද මේ ජීවිතේ ඒ සැපේ කවදද ගන්න සැපයක් කියලා අපිට දැනෙන්නේ හිතකටනේ ඒ හිත හැමදාම පවතින්නේ නැහැනේ වෙනස් වෙනදී දැන් කොහොම හෝ මොහොම හෝ ගිහිල්ලා ඉවර වෙන්නේ කවදද ලෝක මැරිලා මරණ දවසේ වැඩ කරන්න බැහැ ඒක ආව පොඩි කිව්වසින් මනුස්සයෝ කතාව කියමුකෝ අපි එතන ඉඳන් පොඩි වයසක් තිබ්බා ඊට පස්සේ නම් මේ බොඩි කල්ල ගත්තා බයිසිකල් යන්න ගත්තා මොන්ඩිසෝරි ගියා දැන් මොන්ඩිසෝරි යන්නේ මොකද මේ සාර්ථක දුක් විඳින්න සැපෙදින්න නෙවෙයි දුක් විඳින්න අයි මොන්ඩිසෝරි යන්නේ සාර්ථක දුක් විඳින්න මේ ළමයා බලන්න හොඳ රීතල ඉස්කෝලේ යන්නේ මොකද විශ්වවිද්‍යාලය යන්නේ මොකද සාර්ථක දුක් විඳින්න නෙවෙයිද කියලා බලන්න ඒ දිහා රස්සාව කරන ගේ සාර්ථක දුක් විඳින්න තාව හැදිලා තින්නේ එහෙමනේ දැන් අම්මලා තාත්තලා කරපු වැඩ එකම දරුවන්ට දෙනවා දරුවෝ තේඩිකම කරනවා ඊළඟට දරුවන්ගේ දරුවන්ට තේඩික දෙනවා ඒකත් එහෙම කරනවා එහෙමනේ එහෙමනේ ඉස්සරහට ගිනියන්නේ ඔක්කොම සිකියුරිටි කාර්ය වගේ සිකියුරිටි කාර්යයේ ඉන්නේ දෙමුරක මේ වගේ තමයි අර බුදුහාමර උපමාවක් තියෙනවා මේ අසුචි මල්ලක් කර්පියන් යනවා රැස්සේ ඔක්කොම අසුචි ගාගෙන ගාගෙන යනවා අසුචි කියලා දන්නේ නැහැ ඒක දැනෙන්න ඕන තමයි දිනදා කරන වැඩේ මේක ප්‍රයෝජනවත් වෙනවද තමගේ සැපේ වෙනවා සැපේ ලබා ගන්න පුළුවන් ඒ සැපේ හම්බ වෙනවා ඊට පස්සේ ඒ නිවන කියලාවත් ඔබ ඊට පස්සේ මෙන්න මෙහෙම දෙයකට යොමු වෙනවා දැන් ওই නිවන ලබා ගන්න ඔබ දකලා නැහැ ඔබ අනිකා කෙරෙහි පරාර්ථ සේවය දෙන්න ගන්නවා තේරෙනවද ළමයි වෙනුවෙන් වේවා බිරිඳ වෙනුවෙන් වේවා වෙන අසල්වාසියන් වෙනුවෙන් කවුරුත් එකයි ඒක බලන්න කියන ඉස්සෙල්ලා කිව්වා වගේ බදා ගන්න හොඳට දෙනවා ඒ වගේ චරිතයක් වෙනවා ඒක තුලින් දැන් ඔබ එතන ඉඳන් මම කියන්නේ ඔය පණිවිඩය අහගත්තොත් හරියට ඔබ නිවන මේට පස්සේ යන්නේ අද ටික කරනකොට නිවන ඔබ පස්සේ ඔබ මේක තියාගන්න ලෑස්ති වෙන්නේ ඒ කියන්නේ සිකියුරිටි කාර්යයක් වශයෙන් ඔබ හැමදාම මේක මුර කරන්න දාන්නේ ඔබ කවදගාරි දානවා ගෙදරට ඔබ නිදහසේ ඉන්න පුළුවන් තරමට අනේ වහිතක් නෑ එහෙම ඒ මේ කියන එක ලබා ගන්න පුළුවන් එහෙම නැතුව මේ මම නිවන් දකින්න ඕන මට මේව කර ගන්න ඕන මට මේ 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 වාරිය අවු කියලා එහෙම කාටවත් නිදහස වෙන්න බෑ නිදහස වෙනවද නිදහස වෙන්න දෙන්නේ ඔබේ සියලුම දේ ඔබේ නිවනත් අතාරින්න අතාරලා මේ පොදු දෙවිදින්නේ ඔබේ අය වෙනුවෙන් ඒ ඔබේ අය කියලා වෙනසක් නැහැ පිටයි කියලා කිසිම වෙනසකුත් නැහැ ඒකට ඔබට. ඔබට කවුරුත් දෙකයි මේ ලෝකෙින් ළමයි ඔක්කොම ළමයි. ඒක කාටත් දෙක තියෙනවා. ජගත් මහත්තයාමයි කුමරියක් ගියා වුදු දිරෝයි දැවිලා. දැන් අපි දෙන්න කොයි හරි ගමනක් යනවා. යනකොට මේ පොඩි උන් ඉන්නවා මේ 20ක් 30ක් විතර වගේ පාර දෙල්ලම් කරලා. ජගත් මහත්තයා මේ අපි අර වාහනයකින් ගිය රකුණෑ මිල ගම්මිතාව. ඉතින් මේ ගිය නැවතුණා. නැවතුණා අර ඔක්කොටම අයිස්ක්‍රීම් අරන් දුන්නා. මම ජගත් මහත්තයා විලා ඒ වාහනේ ගිහින් මම ඉතින් බැලුවේ මේ බල්ලි වෙලා අපි දැන් ඉතින් අයිස්ක්‍රීම් කනකන් ටිකක් කියලා ඉඳලා බලාගෙන මම දැන් හෙන සතුට. අයිස්ක්‍රීම් කනවා. අන්න මම වෙන කෙනෙකුට නම් එහෙම හිතෙන්නේ නැහැ නේද? ඉතින් අපි අමුතු මේකක් කරනවා. දැන් මේ ටික කියනකොට ඇහෙන්න පුළුවන් යම් කිසි කෙනෙකුට මම මේකෙන් නිදහස් වෙන්න ඕන කියලා. මේ සසරේ. මේ
එහෙම නැත්තම් මම මේ මුලාවෙන් නිදහස් වෙනවා කියලා. නමුත් මේ පණිවිඩය ඇහෙනකොට ඒක අනිත් පැත්තක වෙන්නේ. ඒක තමයි හරි මාර්ගය. ඒතකොට මම නිදහස් වෙන්න යන්නේ නැහැ. මම වෙහෙසෙන්න යනවා. මේ මම සේවකයෙක් වෙන්න යනවා. අරගොල්ල නායකයෙක් වෙනවා. නමුත් මේ ලෝකේ අනිත් පැත්තක ඇහෙනකොට මම නායකයෙක් වෙනවා අරගොල්ල සේවකයෙක් වෙනවා. තේරුණා කතාව? අනේ එහෙමයි මේ නිර්වාණය පැහැදිලි. किसी के नहीं दान देता मन घी घी दे दमसा दूंगा दान दूंगा कर को नहीं दिया ने मेरी सुन तो दाव करा मेरी सुन तो नहीं दूंगा मैं तेरे को मेरी सुन तो दाव करा दमसा दूंगा दान दूंगा अगर मैं लाभ को दिए नहीं देना मैं पानी भी दे आम के तेरे को दे आऊं बताऊं ना तेरी चकमा माँगा ඔබේ ළමයි වෙනුවෙන් මේ බිරිඳ වෙනුවෙන් අසල්වාසීන් වෙනුවෙන් මුළු කියන්නේ තිරිසංගත සත්‍ය අපව මුළු සබා ධර්මයටම බාධරේ කරන්න ගන්නවා. එතකොට ඔබේ සේවය ඒගොල්ලන් ඒක අප්‍රමාණව ඔබට කැප වෙන්න පුළුවන් වෙනවා. එහෙම නැතුව මම මේ මේකෙන් මේ මුලාවෙන් නිදහස් වෙන්න ඕන මම නිවන් දකින්න ඕන මට විවේකය අවශ්‍යයි කියලා ඒක ගන්න. ඒක අතාරින්න නිවන අතාරි නිවන අතාරා ටික ගන්නකොට යාගේ නිවන පැහැදිලි. අනිත් පැත්ත දින්නේ දැන් මේක මම නිවන් දකින්න ගියොත් ඒකත් තණ්හාවක් නෙවෙයිද? තණ්හාවක්. ඒක තණ්හාවක්. මම සැපෙන් දිනනවා කියන්නේ ඒකත් තණ්හාවක්. ඒකත් අතාරි. මේ තණ්හාවත් අතාරි. නිවන කියන්නේ ධර්මයේ කියන එකට තියෙන තණ්හාවත් අතාරි. සබා ධර්මයට සේවය කරනවා. කතරගම ඉස්සර හැම අවුරුද්දකම දම්සල් දෙනවා කතරගම කිසිමේ කවුරුවත් අර මේ බණ කොච්චර හැව්වත් කොච්චර මේ භාවනා කරත් මේ කියන රහස දන්නේ නැහැ. මේක තමයි බෝධිසත්ව චර්යාව කියන්නේ. මුලට ඔබ කරන කියන දේවල් කිසි දෙයක් දන්නේ නැහැ. මේ අනිත් අස්සන්ටේ දේවල් කරනවා සතුටෙන්නේ ඔබ කරන්නේ ඔබේ ළමයින්ට කරත් ඔබේ බිරිඳට කරත් විනායට කරත් එක සමානවම තමයි කාටත් එක මගේ විනෝදාංශය තමයි ඒ කාලේ අරුවන් සෑහෙන් පින්කම් වලට ගියාට පස්සේ ඉන්න පොඩි එවුන්ට ඔක්කොම පාරවල් විනායට ගෝරු පාන්ද රොටිද අයිස්ක්‍රීම්ද වරන් දීලා මම ඉතින් බලාගෙන ඉන්නවා. ඒ වගේ ජීවිතයක් ගෙවපු අපේ ජීවිතේ මේ පැත්තට නයි නිදස් කරා. දැන් අපිට හොයාගෙන කාල ජීවත් වෙන්න ඕනේ. අපි විශ්වයෙන් පෝෂණය කරනවා. ඉතිගේ ගැඹුරු කතාවක් තියෙනවානේ. ඔබ තුරත් ඒක තියෙනවා නේද? හරියට ඔබ තුරත් තියෙනවා. ඔබ දන්නේ නැහැ මොකුත් නැහැ. ඒ ඕනේ නැහැ මොකුත් මං කියන්නේ. ඒ දාතාවල් මොකුත් ඕනේ නැහැ. ඔබේ අර පිළිසිදු සිත ඒ තියෙන චේතනාව ඒ තියෙන දැන් මේක උනක් බලන්නකො දැන් මේ මිනිස්සෙන් නම් මේ මහවැස්සේ විවාහනේ ගෙනියන්නේ ඇවිල්ලා අපව හදලා මගේ ළඟටම ගෙනත් දෙයිය. මේ ඔබේ හරි ඉතින් මොකක් හරි තිබුණා ඒක. ඒක. ඒක හේතු. මොහොත ලොකු දේවල් මොකුත් දැනගන්න ඕනේ නැහැ. තමන්ගේ හිත පිරිසිදු නම් ඒ පිරිසිදු හිතෙන් යම් කිසි දෙයක් කරනවා නම් ඒක තමයි. කෙනෙකුට ඉසියා කරන්නේ නැහැ, තණ්හා කරන්නේ නැහැ, වෛර කරන්නේ නැහැ නේ. ඔව්. ඉතින් මිනිස්සු ගතිගුරු. ඉතින් එයාට මේ මාර්ගය පැහැදිලිනවා ඇත්තටම. කුයිලා වගේ මේ ජීවිතේ හැරෙ. ඉතින් මොකද ඔබ දකින්නකොටම අපි දන්නවා ඔබ මොනවාගේ චරිතයක්ද. ඔක්කොම දන්නවා. ජගත් මාත්‍ය ටිකයි කියලා දිනුනේ මට.
ආදාය මේ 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 අනායක කො ඔක්කොම අපි දෙනවා ඕල් දිනවා තෙල් දිනවා සීවා දෙනවා මන්නේ කටි දෙනවා ඉනවලු තෝල දිනවා ඔනි කයින්නවන් අපි ඉතින් මේ අපි නිදා ගන්න හොඳවල් ධාරේදී අපි දැස්ස නිසා නැත්තම් මේ ලස්සනට හදලා මේ අවුරුද්දක් වගේ කෙටි කාලෙකින් තමයි මේක මේ හැදුවේ මේ ස්වාමීන් වහන්සේ මේක මේ කියන්නේ මුල්ම මේක මම හරි ගැස්සට මම දැක්ක ෆොටෝ ඉගෙන අපි උනත් දැන් ඔයගොල්ලෝ වගේම තමයි වැඩ කරනවා ආර වෙනසකට තියෙන්නේ මේ මම මගේ කියන එකෙන් මුකුත් නැහැ ඒක පොදු සේවය ඔයගොල්ලන්ට පැටි හොඳට අපිට වැඩ ගන්න පුළුවන් නිදහසක් තියෙන එහෙම අවශ්‍යතාවක් නෑ මතක ඒක ගෙවිල යන දවසක් මේක ස්වභාව ධර්මයට මිනිස්සුන්ට සතර සිද්ධාවට සේවයක් කරලා යන්න දියවන්නේ ඒක ලොකු දෙයක් නෑ ඒ දවස් අපිට ගිනිලා ගියා අපි කෑවා බිව්වා වැඩ කරා ඉතින් අද දවසත් එහෙමයි දැන් ඉවර වෙන්න යන්නේ ඉතින් අද දවසින් අපිට පැලයක් හරි මේ මේකද හිතවල ඉවර වෙලා නැගිතේ අඹුක් ගහක් හරි හිතවල එන මිනිස්සුන්ට කාර සතෙක් උදාහරණ ගන්න පුළුවන් නේ අන්නේ පැත්තම හිතන්නේ පොඩි කාලෙන් මාතෘ කිව්වේ ඉතින් මානසික නිමීමට පත් වුණාට පස්සේ ඒ ඕන දෙයක් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ස්වභාව ධර්මයේ සේවය කරන්න පුළුවන් ඒ හැම මොහොතක්ම දානය ප්‍රවෘත්ති කර ගන්න පුළුවන් දානිට කොමාත්‍ය නිකන් නිකන් අපි ඉස්සර බණවලක ආඳුරු කිව්වොන ඉවරි ඉවනි කියන්න කි ඒවා ඊව කරන්න දැන් මමත් බැලුවා ඒවට අනුව ගියා නම් පැවිදි වෙන්න තියා පැවිදි වෙන්න හිතන්නත් බෑ එහෙම එකක් නෙමෙයි මෙතන තියෙන්නේ විතරයි නිදහස් ප්‍රතිපදාවක් තියෙන්නේ ඒක ඕනම කෙනෙකුට අනුගමනය කරලා මේ මේ මානසික නිදහස හදා ගන්න පුළුවන් නිවීම නීති කොහෙවත් ඒව නිකුත් අවශ්‍ය වෙන්නේ නැහැ තමයි සයන් පාලනයක් විතරයි තියෙන්නේ ඒක මම බැඳින්නේ මොකටද මම කරන්නේ මොනවද ඒ ටික තමන්ට තේරෙනවා නම් හරි පොඩි දෙයක් දැනගන්න මේ මම කැමති විදිහට මේ ලෝකෙට තියෙන්නේ නැහැ. තියෙන්නේ නැහැ නැත්තම් ඔබ කැමති විදිහට ඔබගේ ශරීරය තියාගන්න පුළුවන්. බෑ. ළමයි නෝ. ළමයි දෙන්නේ කින්ද? ඔව් ළමයි දෙන්නේ නැහැ නේද? වාකෙන් දෙන්නේ. නැහැ. ආ නේද? කවුද සබ්දී? වාගේ කැමත්තම වාගේ වස කියනවා. කවුද තියාගන්න පුළුවන් මේක? මේක දැනගන්න ඕන. බර වැදී අතන එතන භාගයක් තියෙනවා අනිත් භාගය සාර්ථක වුණා ඕම කුත් තැනගත්ත දැන් මේක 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 යටි අලුත හරි පොඩ්ඩක් මේ තිත්තයි යටි පැත්ත මේ තිත්ත පැත්ත ගන්න යන්න ඕනේ අපි ඉස්සෙල්ලා රස පැත්ත තිත්ත පැත්ත රස වෙනවා හිතා ඒකට කුසලයේ පිනයි නැත්තම් දැන් ඔබ හිතන්නකෝ ඔබට මං කිව්වා ඉතින් මහත්තයා හෙට එනවාද ළමයි ටික ළමයි දෙන්නයි පිරිඳ යාතරන කියලා ඔබට එන්න බෑ ඒක මහත්තයන්ව මට තිබුණනම් මටත් එන්න බෑ මම ඔබ කියන්නේ මම ඔබ වගේ වුණා නම් මටත් බෑ ඒක නිසා උපමාව සාධාරණයි ඔබට ඒක කරන්න බෑ හැබැයි ඒක කරන්න කොපාට බැ මේකෙන් මම කිව්වේ දැන් තිත්ත මේ දාට රසයි එහෙනම් රස පැත්තේ යමු තේර දැන් නෑ නියම නෑ දැන් ඔබට හොඳ කරන්න පුළුවන් බෑනේ මටත් දැන් ඔබ නම් මටත් දැන් ඒක තමයි ඔබ නම් මටත් බෑද මම නිදි ගන්නවා අපි අපිට යන්න වෙන මාර්ගයක් තියෙනවා එහෙනම් තමයි කුසලමිය පින මත යන්න එහෙම නැත්තම් අරක ගැන හොයන්න ගියාට පස්සේ නිකන් මූඩ් එකත් අප්සෙට් නිකන් බෝරින් වගේ ආව එපා වෙනවා මහා නීද වැටි හද යන්නේ මෙන්න මේ කාණ බීලා හිටියලා එහෙම හිතෙන්නේ නැද්ද එහෙම හිතෙනවා නිකන් එහෙම යන්නේ අපි ඉස්සර රස තැනින් කකුල් යන්නවා මේක ඇතුලේ ඒක පාට තිත්ත පැත්ත අල්ලගත්තොත් ඉතින් කටයපුල් කරගෙන මේක කන්න මේ කියලා විදිහට ගන්න මේ කියන එක නීරසක් වෙනවා. ඒකේ ඉති වැටි යනවා.
මේ අපිට දවසක් වෙනවා මේ තිත්ත කියන පැත්ත රස වෙන දවස. ඒකට එකම අවශ්‍ය දේ තමයි තින කුසල. ඒක නිසා අපි යම් කෙනෙකුට ඇත්තටම ගැඹුරු ධර්මයේ දෙන්නේ නැහැ කිසිම කෙනෙක්. මේ ඇත්තට ගැඹුරක් නැහැ මේ ජීවන්තය. මේ වචන ගැඹුරු වෙලා තියෙනවා අපිට. ඒකයි වෙලා තියෙන්නේ. ගැඹුරු කතාව කියන්නේ යන්නේ නැහැ. ගැඹුරු කතාව යා පස්සේ තේරුම් ගනිමු. අපි යා ඉස්සෙල්ල මේක විතර ගන්න බැ දැන් ඔන්න බඩගින්නේ මිනිස්සු එක්කෙනවා මෙතෙන්ට. මම ඉස්සෙල්ල මේ මිනිස්යාට මේ බඩ කියන්නේ යන්නේ නැහැ. මං කියන මේ ඔබතුමා මේ කෑවද කොහොමද ඒ පැත්තට වහිනවද? එන්න සෑහෙන මහන්සි වෙලා ඇතිනි. ඒකට පොඩ්ඩක් යාගේ හිතක් නෑ නේද? ඒකත් කෑම ටිකක් එහෙම දීලා තමයි යන්නේ එහෙම කරන්නේ. ඒක බුදුහාමුදුරුවෝ ප්‍රතිපදාවක් කරපු. එහෙම නැත්තම් මේ බුදුහාමුදුරුවෝ මේ බණ කියන රටේ නිවන් දැකලා නිවහඳ බැරි වෙන්නේ. එහෙම මේක කරන්නේ නැහැ. සාරම කුසලයේ පින ඒ ටික යම් කිසි කෙනෙක් ඒ අපහැදීම තුළ ඒ දේවල් සිද්ධ වෙනකොට ඉබේටම දුක් විඳින්න දාන්නේ නැහැ ස්වභාව ධර්මයේ. ස්වභාව ධර්මයේ යා තියන්නේ නැහැ අනිත් එක. හැබැයි තෙන්දි වෙන්න ඕන දෙයක් තියෙනවා. ඒ මොකද්ද? අපි බැලුවොතින් මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ වගේ අය ඒගොල්ලෝ උපදින සැප තත්ත්වයට පත් වෙලා ඉන්නවා. නමුත් ඒගොල්ලෝ තව තව හොය හොයා කියන්නේ කන්නේ තියෙන්නේ එහෙම පැත්තක් නෙවෙයි. ඒගොල්ලෝ යමක් දීලා ඒක තත්ත්වන අපහැරීමක් බවට පත් වෙලා එතන කුසලයක් සතුටක් බවට පත් වෙන්නේ නැහැනේ. ඒක නිසා ඒගොල්ලන්ගේ වෙන පැත්තක් තියෙනවා. මමයිනේ කරන පැත්තක්. නමුත් අපි කරන්න ඕනේ යම් කිසි දෙයක් දීලා අතහැරීමෙන් ඒ දෙස සතුටු වෙන එක විතරයි. මොකද මම ඉස්සර සිරිපාදී ඉන්නකොට බඩු මඩු අරගෙන එනවා දෙපළකින් ලක්මතුරේ කට්ටිය නාපාවන කට්ටිය. ඉතින් ඇවිල්ලා ආවට පස්සේ මම මොකද ගන්න ඒ දවසවල මේ ජීවිතය අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දේශනා කරනවා. අර මිනිස්සු යනකොට යන්නේ මුළු එල්ලගෙන. මම බැලුවා මේ වැඩි හරියන්නේ. මම තියෙන දුකක් නැති කරගන්නවා. ඊට පස්සේ මම සාමාන්‍යයෙන් මේකෙන් නම් ටිකෙන් ටික තමයි දෙන්නේ බලන්නේ. එහෙම වෙනවා ඒක. කසාද බඳින් ඉන්න ජෝඩුවක් නම් කසාද බඳින් ඉන්න ජෝඩුවට මේක කියලා දැන්නේ. I don't know. අන්තිමේ මේ සසරට අපි අහුුනේ අපි දෝනවටත් නෙවෙයිනේ. අපි කරගත්ත දේකුත් නෙවෙයිනේ. එහෙනම් අර අනේ අනිත් පැත්ත මේ මිදෙන වැඩ පිළිවෙලක් ඉතින් අපිට එච්චර මේ මහන්සියක් ගන්න නැතුව උනන්දුවකුත් නැතුව උනන්දුවන්න ඕනත් එකයි උනන්දුවන්න කරත් එකයි කියලා මේ කියනවා වගේ යන්න තියෙන එක. ඒක ඉතින් අරක තමයි කරන්න තියෙන්නේ. කොච්චර පරමාර්ථ ධර්මය අහන මිනිස්සු ඉන්නවද? එක දවසක් කිව්වොත් මේ වත්තේ තනකොළ ටිකක් ගලවන්න හරින් කියලා එනවද නෑනේ. එදාටම අපෝ මේ මැසේජ් එකක් දැම්මකින් නෑ බාද බණක් තියෙනවා එන්න කියලා මුළු ආරාමෙම පිරෙනවනේ ඇවිල්ලා බණ අහන්න. ඉතින් බලන්න යන බණි කොච්චර හැමෝ වැඩක් නැහැ ගොල්ලන්ට අර පැහැදිලි වෙන ගමින් ගේලා තියෙනවා. එහෙනම් අපි දැනගන්න ඕනේ මෙතන මේ ඉබුරලංගේ ප්‍රශ්නයක් තිබුණේ. මොකද මේ ධර්මයේ අනිත් එක වැඩ ගන්න අපි හිතන්නේ නැති අය. මේකයි වෙන්නේ. ඉදිරියෙන් ඒ කියන්නේ අවුරුදු ගණන් අවුරුදු 20ක් 30ක් භාවනා කරලා බණ අහලා එක බණක් කන්නේ ඇරින් අහලා ඉවර වෙලා මේ අහලා ඉවර වෙලා මේ ඉන්න කට්ටිය තවම බණ අහනවා.
අර බනහන මිනිස්සුන්ට තේ හදුම් කට්ටි නෙගොල්ල නිවන් දැක්ක. මන්නේ එකක් තියෙනවා. වෙන රහසක් තියෙනවා. ආ. නෑ තමයි දැන් මොකද? सम्मत लोके मनुष्य लोक दी සාමාන්‍ය පොඩ්ඩක් හරියෙන් තියෙන මනුස්සයෝ තමයි ලොකු මේකක් දාගෙන නේ අර නිකන් අර ලොකු මොකද්ද තොරක් වගේ කියලා කියන්නේ අපි අන්නේ අර මාදුරා දෝවිදහාමුදුර ගහන දස්න කතාවක් ඉස්සර කියන එක රටක ගිහින් ඉන්න වෙලාව ලොකු කම්පැනි එක මේ වැඩවලක අධිකාරියෙක් ඉතින් අධිකාරිය හම්බෙන්නේ ගිහින් ඉන්න ඊට පස්සේ එවලා මේ අන්න කානුව मिनी संवेदी चरित निहतमानी चरित अवंक चरित किसी हरबुर वंचावान चरित अभी चरित्रेन ආසෝකෙන් පොඩි දෙයක් හරි තේරුම් ගියා නේද? එහෙයි සෝමයා. මාත් ඔස්ට්‍රේලියාවේ හිටියේ. එවනම් ඔස්ට්‍රේලියාවේ හිටියේ. මම හිටියේ සෞදි. ආ. පොඩ කාලේ කිය? අපි ලාල් 2008 ගිහින් මේ ඊයේ පෙර දෙකෙන් 2020 ආවේ. ඒ කියන්නේ ඒව ඔක්කොම දීලා තියෙනවා. මොකද? ඒ කියන්නේ හම්බ කරපු මේ ඔක්කොම ඒ කියන්නේ දැනට කියනවා තමයි ඒ කියන්නේ මිනිස්සුන්ට ගොඩක් නැති බැරි මිනිස්සුන්ට අර මේ දීලා තියෙනවා. ආ. मन सिंगयोगिक भावना करना स्वामी वंश नाम ये स्वामी नाम से सिर्फ देखकर ने मनोवत ने पिन पाते वाली ना मैं शिवर ओकम गंड देने मैं एक निकम वेरहरी वेला थी ने यानी समाज ये स्वामी नाम से रहते ये शिवर इतराई मटे ये वेला शिवर करण देन दोन के मसु तव ताने एक मंदले मटे लेबी मना ये वेला वे කඩල් ලොකම වහලා. ඉතින් මම ඒ ස්වාමීන් වහන්සේ පිටිපස්සෙන් සෑහෙන දුරක් මං එනවා. මොකද මං ස්වාමීන් වහන්සේට කියන්නේ මම මේ සිවුරක් කරන්නද මොකද මං කියලා හිටන් අරන් දෙන්නප කඩයක් තිබ්බ නැත්නම් කියලා. ඊට පස්සේ මං පිටිපස්සෙන් යනවා අනේ සෑහෙන දුරක් ආවේ ස්වාමීන් වහන්සේ පිටිපස්සෙන්. මොකද මේ සමාජයේ ස්වාමීන් වහන්සේ කිව්වද දැන්නේ මේ මං අර මේ ෆලෝ කරනවා කියලා පිටිපස්සෙන් දරනවා. මං ඒ කියන්නේ යන්න ඇරලා ආවා ඒ කියන්නේ සිවුර කඩයක් තියෙනවා නම් ටක් ගාලා ඒ සිවුර පූජා කරන්නේ. एक हम बोल नहीं हमारे यहाँ स्टार वो एक नाट पूजा कर लेती है एक बस वो नहीं सर वे उन नाट सिगरो पूजा कर लेती है सिगरो बड़ा दी लेती है नहीं नहीं एक दिले एक दिले हाँ एक दिला है हाँ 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 चेतना हम दिखते हैं ओ एक यहाँ उधर जाओगे दिला मास्टर ठीक है एक यहाँ उधर जाने तो हिंदू पाले नेती
ඔබේ චේතනාව හරි ඔබ සිරුර පූජා කරගත්තා කියලා හේසොයි බුදුහාමුදුරන් කා ලෝසක කියන රහතන් වහන්සේ නමක් හිටියේ රහතන් වහන්සේට මේ දානේ බෙදන්න මිනිස්සුන්ට සකස් වෙනවා බෙදන මිනිස්සුන්ට පින් සිද්ධ වෙනවා මේ පාත්‍රයට දාන්න මේ වැට වැටුනහද ඒ හාමුදුරන්ට පේන්නේ දානේ දැයත් මතද හම් වෙනවා එක්තරා අභිභාවයක රහතන් වහන්සේගේ දානේ වේලක් මේ ගිනි මැලේකට දාපු අකුසල කර්මය ඒ කියන්නේ දැන් හිතන්න පාත්‍රය මෙහෙම අල්ලන් ඉන්නවා ඕගොල්ලෝ ඇවිල්ලා බෙදනවා දෙතන කට්ටියට බින්ද රැස්සෙන අකුසලේ බින්ද හාමුදුරුවන්ට මේ දානේ පේන්නේ අතට දහම් වෙනවා වළඳන්න නෑ මුකුත් නෑ අන්තිමේ මේ මේ ආරාමයට එනකොට හිස් පාත්‍රයේ ගින්නේ මම කියන්නේ තේරෙන්නේ වන්නේ එතකොට අර හාමුදුරුවන්ගේ අකුසලේ ඔව් ඒ පෙරහන සංසාරේ මේ රහතන් නාමසේ නමක් කියලා දන්නේ නෑ ඒ හාමුදුරුවන්ගේ දානේ වේල මේ මේ අතනික තත්ත්වෙන් හිටිය නිසා ඒ දායක මහත්තයා කිව්වා මෙන්න මේ ගෙනහිල්ලා අර වැඩිහිටි හාමුදුරන්ට දෙන්න කියලා පූජා කරන්න කියලා. ඉතින් මේ හාමුදුරුවෝ ගැලුවා මේ උන්වහන්සේ තමකට මේක පූජා කරන්නේ කියලා නේද? ගිනි මැලයක් තියනවාද කියලා ගිනි මැලේට පාත් ඒ දානේ ටික හැලුවා. ඔක දැක්ක රහතන් වහන්සේ. දැකලි වෙලා ඒ හාමුදුරුවෝ එන්නත් ඉස්සර රහතන් වහන්සේ එහෙම පිට වුණා. අර කුසල කර්මයේ විපාකයෙන් උපදින හැම ආත්මයකම මේ දාන ටිකක් වන්දන්න බැහැ. හැම ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ අන්තිමේ පින්නම් පාන අන්තිම ආත්මේ සැරියුත් හාමුදුරුව මෙහෙම පාත්‍රය අල්ලගෙන මේ අදිෂ්ඨාන කරලා පාත්‍රය අතේ තියා සැරියුත් හාමුදුරුවන් අතේ තියාගෙන තමයි පින්නම් පාන අන්තිම දවසේ කැම ටිකක් ගත්තේ. අර කැල්ලුව නැහැ ඒකත් අතුරුදහන් වුණා. කර හොඳ වගේම කර නරකත් වෙනවානේ පස්සේ දැන් පින පස්සේ ගාවේ කියලා ගැටුවක් නැහැ නේ පිනේ උපමාව මොකද්ද එහෙම නැල්ලනේ අවේ උපමාව මොකද්ද කරත්තරෝදී ගුණ ගැද ගුණාගේ ගුණාගේන් පස්සේ ඉන්නේ කරත්තරෝදී ඒක වගේනේ දැන් අපි එහෙම නැල්ල අපි අපි පස්සෙන් ආවේ කියලා අපිට බාධාවක් නැහැ නේ. ඉතින් පිනේ විපාක අර හේවනැල්ල වගේ තමයි. ඒක නිවන් දකින යාති යාති තමන්ට උපකාර දෙන්න පවතින. දානේ වේලක් ගන්න නැති හාමුදුරු කොච්චර ඉන්නවද කියලා තුරන්නේ නැහැ. ඉන්න හරියට කුටියන්නේ නැහැ. ඒ සසර දීන නැහැ. එක දිනේ වෙලක්කුවා. ඉතින්සාර බුදුහාමුදුරේ හැම අවස්ථාවකම කියපු එකක් තමයි ඔය මා පුඤ්ඤබයි කියන සූත්‍රය මහණෙනි පිනට බය වෙන්න එපා නිවන් දකින්න කෙනාට ඒ නිවන් දකින්න එන ගමනේදී පිටුවහලක් මේ පිරිසරණක් තියෙන්නේ පින උතරක් මම නම් විසින් කොච්චර දුක් පරිහරණය කරන්න කිනුත් නැහැ නේද ඒක නිකන් නිකන් හිතන්නකෝ දෘෂ්ටිගත වෙච්ච යම් යම් අය ඉන්නවා ඒගොල්ලෝ එතකොට ඉබුගන් දෙම් පරිහරණය කරන්න පුළුවන් නමුත් අර හිතෙන්ම තමන්ගේ හිතෙන්ම හදා ගන්නවා ඔය මේ අවැත්ති විනී කියන හදාගෙන ඉතින් ඒවා ඉස්සරහට දා ගන්න මේ නාති කර්මයේ මේ වැඩක් නේද මේ ඇත්තට හදාවක කියන්නේ නැහැ කවුරුවත් කම්මක් කියන්නේ මේක මේ බුතාම බුදුම දාවක් කියලා ඔබ අපස්සේ තමයි අපි තේරුම් ගියේ මේක ඇත්ත කතාවක මේ විදිහේ කතාවක් කියන්නේ අරයාගේ හිතෙන්ම යාම දා ගන්නවා මේ කොටසක් අර විදිහට මේක මෙහෙම කරන්නේ නැහැ කියලා. දාගෙන ඉඳලා මුත්‍ය සිල්වත් කරන උදේ සෙලි පුදා ගන්න කිව්ව යාම දුකක් තියෙනවා. එයා කිව්වේ සෝරා ගන්න. ඒ සම්පූර්ණ කරගන්න කදී වගේ. ඔබ හඳුන මේ මේ උපත්තොන් දිය දින ඔය කතාව මේ වෙන විදිහකට. මේ උපතජනාම දුරු ලුප් කතාව කතුවා කියන්නේ. ප්‍රතිපදාවක් කියන ප්‍රතිපදාවක් කොහොමද දෙයෙන් දුන්නු නිසා ලැබෙනවා දීලා හරියට හිත සකස් කරගත්තේ නැති නිසා ඒ සතුට යතහැරීම සිද්ධ වෙන්නේ නැති නිසා සසරේදී ලැබෙනවා ලැබුණාට පරිහරණය කරන්න කිනක් නැහැ බුද්ධං පරිහරණය කරන්නේ බුද්ධං දන්දාවේ සිටි මහා ධන සිටුවේ කියන
එයා කනවා කියන්නේ කාඩි මේ නිරුහාරුයි කාඩිෙහිදී බතුයි. කොච්චර කන්න තිබ්බත් මේ සල්ලිය භාගය ඇති වෙන්න තියෙනවා. පිළිලා. පිටකම් වර සූකලක් තිබ්බ කියලා කියනවා ඒ කාඩිෙහිදී. යන්නේ දිරච්ච කරක් තිබුණා. හොඳ කරත්ත ඕන එකක් ගන්න පුළුවන්. නම් පරිහරණය කරන්න කියන්නේ නැහැ. ගිදර කන්නේ කට්ටිය මහන්නේ අර බතුත් එක්ක තමයි ගන්නෙ. එක මේ හොද්දක් හදාගෙන ඒවම හොඳම කමක් කියන්න ජීවිතේට කාරණා කාටවත් දෙන්නෙත් නැහැ ජීවිතේ. ඉතින් මේ ඔය මිනිස්සුන් ටික කාලයක් ඉඳලා මැරුණා. මැරුණාට පස්සේ ආනන්ද හාමුදුරුවෝ කියනවා බුදුහාම දුන්නේ මේ මහදන් සිටුවරයා මැරුණා. ඒ මෙහෙම මේ මිනිහට උනේ මේ ඉන්න කාලේ කැල්විව්වෙත් නැහැ. හදිහිට වාහනයක ගියෙත් නැහැ. මේ කියන්නේ ඒ කාලේ තිබිච්ච කරත් මේ වාහනේ මෙහෙම ගියේ. ඉඳලා තිබ්බා ආනන්ද ඔකෝය මේ ඉස්සර පසේ බුදුජානන් වහන්සේකට දානයක් දෙන්න කියලා බිරිඳට කියලා. ඉතින් ආපහු එනකොට පසේ බුදුජානන් වහන්සේ හම්බ වුණා දානෙත් අරගෙන ගෙදර ගිහිල්ලා. එනකොට කොහොමයි සුවඳයි දානෙ. එහෙන සුවඳ ගහන දානයක් තමයි මේ බිරිඳ හදලා දීලා තියෙන්නේ මේ පසේ බුදුජානන් වහන්සේට. ඉතින් මෙයා බැලුවලු මේ ගෑණි මටවත් මේ තිත්සෙල්ල මේ කෑම මේ වගේ මේකක් හදලා දීලා නැහැ. මේ නිකන් ඉන්න මේ හාමුදුරුවන්ට මොකද මේ මෙච්චර රසවත් කෑමක් හදලා දෙන්නේ කියලා පාත්‍රය ඇරලා බැලුවලු කෝගාන සාමිනි දානේ ලැබුණද කියලා. බැලලා බලනකොට රාජභෝජනේ වගේ දානේ හදලා හොඳ සුවඳ ගහන්න රසවත් විදියට හදලා පූජා කරනවා. ඉතින් මේකෙන් හිත අසතුටටපත් වෙනවා. ඇයිද ගෑණිටත් දැන්න මොකද අර වගේ නිකන් ඉන්න හාමුදුරුවන්ට මෙච්චර දානයක් දුන්නේ කියලා. අන්න දෙන්න කියපු නිසා ලැබුණා. එයාට පරිහරණය කරන්න කියලා. එයා මේ ජීවිතේ කාඩියදී පතුයි කකා ඔහේ හිටිය වැරැද්දේ ඉන්නගෙන සල්ලි තියෙන ඔක්කොම පෙට්ටගම් වල ගුරෝලා බලනවානේ සල්ලි ටික දිහා බල්ලිය වෙලා ආපහු එන්න තියෙනවා. අන්තිමේ රාජසන්ත ගුණා සල්ලි ටික. ඔසෝ රජු රෝගී ඉන්න කරත්ත වලින් මේ රක්කාවන වරන් එන්න තියෙනවා. කරත්ත වල පටවල. අන්තිමේ මිනිහ කෑවෙත් නෑ කාටවත් දුන්නෙත් නෑ රාජසන්ත යම දීලා ඉවර වෙලා සතුටු වෙන තරම එක තමයි දෙන්න ඉස්සර වෙලා දෙන වෙලාවේ දුන්නට පස්සේ අපි කියන්නේ තුන් හිත පහදවාගෙන දෙනවා කියන එක තුන් හිත පහදවාගෙන තුන් හිත පහදවාගෙන දන්නවා දෙන්න ඉස්සර වෙලා දෙන වෙලාවේ කියලා ඉවර වෙලා ඒ නිසා නේද දානයක් දෙන යුද්ධයක් සමාන කියන්නේ ආ යුද්ධයක් සමානම දානයක් උද්දේක කරනවා සිත පහදා ගන්නවා තමයි. ඉතින් අපි යන්නේ ටික ඔන්න කියන ටික ඉස්සෙල්ලම අහගන්න බෑ. එතකොට අපේ හිතේ යම් කිසි මේකක් ඇති වෙනවා හිත මම කියන්නේ. මේක මේ පොඩ්ඩක් මේ කරගන්න බෑ. ඒකට සායන රැහින් පිටුවහලක් වෙනවා. එතකොට දින කුසලයේ මත එහෙම එහෙම ඉන්න ඕන ගමන මේක. ඉන්නකෙවි කහින් ගෙලියෙන්න ඕන වගේ කරන්න බෑ. කොච්චර හැව්වත් අර ටික සකස් වෙච්ච නැති මිනිස්සෙකුට කොහොමනම් මේක තේරෙයිද මම අහන්නේ. අර අර පරමාර්ථ ධර්මය අර අභිධර්මය කියයි. ඕවා තව තවත් ඉන්න එක තමයි කරන්නේ. ඒකනේ මේ මිනිත්තුන්ට මේ අදත් බණ අහනවා හෙටත් අහනවා නිදත් අහනවා. මේක ටෙලි නාට්‍යයක් වගේ වෙලානේ අර තියෙන. කොච්චර හැව්වා වැඩක් නැහැ. ඉවරයක් නැහැ. මේ මිනිසුන්ගේ අර තියෙන තණ්හාව කෝපකම් බලුකම් ඔක්කොම හිතේ තියෙනවා. ඒ කියන්නේ හිතෙන් නිදහස් වෙන වැඩේ තියෙන ඉස්සෙල්ලා මෙහෙම ඉස්සෙල්ලා හිත බැලන්ස් කරනවා. මේ බැලන්ස් කරගෙන ඉවර වෙලා ඊට පස්සේ ලෞකික සම්මාදිට්ඨිය පිහිටනවා කියන එක. පිහිටලා එහෙම එහෙම ඉන්න ඕන එකක් මේක තියෙන්නේ. ඒක එහෙම නැති වෙන්න බෑ කාටවත්. ඉතින් අපි 10 පන්තියට ගිහිල්ලා එක පාට 10 පන්තියට යන්න බෑනේ මොන්ඩිසෝරි ඉඳන් 1 2 3 4 කියලා ඒ පිළිගින්න පෑය. ඉතින් මේ පිළිවෙලක් නැති අය තමයි අර ධර්මය අහන් ඉගෙන වෙලා වණ කරගන්න සම්පූර්ණ. ඊට පස්සේ කෙනෙක් හිතනවා ආදව ධර්මයෙන් ප්‍රතිඵල ගන්න බැහැ මොන මේකයි. තව කෙනෙක් හිතනවා ඒක සුතමේ ඥානයකින් අහලා ඉවර වෙලා ඇතුළියම සිද්ධ වෙන්නේ නැහැ. අර බණ දැනගත්තට වැඩක් නැහැ ඒකේ කියන්නේ. දීමට පුරුදු නැතිනා චිත සෞත්‍රගතයෙන් වැළකනවානේ. නේද සෞත්‍රගත කිව්වට පස්සේ ඔක්කොම තියෙන මමත්වයේ ඇතහැරීම නෙවෙයි. ඇතහැරීම.
ඉතින් ඒකත් වෙන්න ඕන අර කිව්වාගේ මේ කිසිදයක් බලාපොරොත්තු වෙන්නේ නෑ ඒකයි වෙන්නේ දෙන්න බලාපොරොත්තු වෙන්නේ දෙන්න සමහරවිට හා ඒ ස්වාමීන් වහන්සේ කෙනෙකුට අපි දානයක් දෙනකොට ඒ ස්වාමීන් වහන්සේගේ සිල්වත්ද අසිල්වත්ද කියන එක මට බලපානවාද මගේ කුසලයට නෑ නේ ඒ දැන් සමහර කට්ටිය එහෙම හිතනවානේ අපි සිල්වත් හාමුදුරුවන්ට දෙන්න ඕනේ කියලා එකක් තියෙනවා එහෙම නෑ එහෙම එකක් නෑ නේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අතහැරීම නම් ඒක කාටවත් අතහැරීම අනාගතේ පහළ වෙනවා කාසව කණ්ඩව විශ්සු එදාට ඉන්නවා කියන්නේ මේ ඉනේ පටි හරි අතේ හරි කොහේ හරි ඇඟි කහපාට නූල් කෑල්ලක් විතරයි. ඒගොල්ල කසාද බැඳලා මේ ගෙවල් වල ඉන්න පිස්සන්න. අර සංකේතය මේ තියා ගන්න ඕන නිසා කහව මේ නූලක් විතරලු බැඳගන්නේ. මේගොල්ලන්ටත් දන් දෙන්න කියලා තියෙනවා. මේගොල්ලන්ටත් දන් දෙන්න කියලා තියෙන කොමන ඉරක්කේ මතද? අතීත අනාගත වර්තමාන මහරහතන් වහන්සේලා උදෙසා. සරියු මොකදම නතුරු මහරහතන් වහන්සේලා. तो मन दवा तो जल भी नहीं आना तो मेरी दी मत करा जमी जम दान दूरने अतीत महाराजन जम दनागति चाली ने महाराजन आंसे हेम चेतना एक नमू चेतना अतीत अनागत अतीते वैदि सरयुत मुगलन नंद राहुल मे महाघाता स्वीकर दाने देना හොඳයි ඔය කියන වෙලාවේ ඔය හාමුදුරුවෝ රහත් වෙලා හිටියේ. ඒක ගාතල් නැහැ නේ. ඔබ යන්නේ යන්නේත් නැහැ නේ. ඔබ දෙන්නේ අර චේතනාවෙන්නේ. ආන්න බලන්න. අර රේස් කොලේ දාම්කට ඩබල් ටිබල් වෙලා වත් දෝ. නේ. කුසලයෙන් සම්බන්ධ වෙන්නේ. ඒක නැතිනේ. හා? ඒක අතිගුණ ඔක්කොම යා තුලත් තියෙනවා නේ හාමුදුරුවෝ තුල. යා රහතන් වහන්සේ නමන්න. कथा ओम तरंग वर्णना जीवित एक मनुष्य खीट ये मनुष्य अलगोस अंतिम महत्व मे मिनी मेरे वेटे किसी में पिना किया किसी में दया सी कर दया नह मे मिनी मे मिनी करे मैं बिल का पेने को इतना इतना मिले ඉතින් මේ අන්තිමේ මුගලන් හාමුදුරුවෝ පින්දපාතේ වදිනවා මේ මේ මිනිස්සයාට මේ කොහොම හරි මේ අග්ගල ගුලියක් හරි මොන මොකද්ද ගුලි බක් ගුලියක්ද අග්ගල ගුලියක්ද කොහෙන්ද කොහෙන්ද කවුරු හරි දීපු එකක් අරගෙන දෙවුල දෙවුල ඉන්නවා ඉතින් එනකොට මේ මිනිස්සයා හිතවලු මම කවදාවත් දානයක්වත් දීලා නැහැ හාමුදුරුවෝ නම් එනවා මම මේක මේ මේ තව පොඩි වෙලාවකින් මගේ හුස්ම දිග යනවා මම මැරෙනවා මේ ඩිංගට මම මේක කන්න මොකද අර හාමුදුරන්ට පූජා කරන්න ඕන කියන සතුටු හිතක් ඇති කරගත්තා. හේතුව වෙනවා දෙවුල දෙවුල අර හාමුදුරන්ට ඉලක්කල ගුලිය පූජා කළා. ඒ වෙලාවේ හාමුදුරුවෝ එකගෙන දුව මුගලන් හාමුදුරුවෝ බලාගෙන හිටියා මේ මිනිහා සතුටින් ඉතිරිලා ගියා. එහෙන් දෙවුල දෙවුල මරණයට පත් වෙලා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා මහානුභාව සම්පන්න දේවතාවෙක් කියලා හිතුවා. අච්චරයි කියලා හිතුවා. මෙතන මොකද? ආ. ඒ කර්මය බලවත්.
ඒකත්මේ බලවත්. අනිත් එක දීතිවාද කෙනෙකුට නෙනේ නේ. අද සෞදිනක මේ කෙනෙකුට. ඒ වගේ මහත්ය කොච්චර හොඳ කරා කොච්චර නරක කරා හොඳම කරගෙන හිටියත් නරක කෙනෙක් එන්නත් පුළුවන්. නරකම කරගෙන හිටියත් හොඳ කෙනෙක් එන්නත් පුළුවන්. කොයි වෙලාවකටද? මොකද නේද? හොඳම කරා මල්ලික දේවීනේ හොඳා. එකට මම කියන්නේ අයි ලස්සන කතාවක් ගව රැළ පුතුමා එක බුදුහාමුදුරන් රූපාව දැන් මේ මොකද ගවය දාන කියලා මොකද්ද කියන්නේ මොකද්ද කියන්නේ ගවය ගාල් කරන්නේ ගාල තියෙන හරක් ගාල හරක් ගාලක දැන් උදේ පාන්දර ගාලේ දරුදු යන්නට පස්සේ එළියට යනවනේ හරක් තනකොළ කන්න ඊට පස්සේ හවස් වෙනකොට දැන් ඉස්සෙල්ලාම ඉන්නේ කවුද ගාලට ශක්තිවන්ත නාඹුටිකනේ ඔය හන මිටි ගහිච්ච කකුල් හගිය නැති නාකි ගවයේ දිගනේ අන්තිමට වෙන්නේ රෑ වෙලා ඒගොල්ලෝ හිමින්නේ ඉන්නේ ට්‍රේන් බැංගල පේනවනේ ඔව් බැංගල පේන නැති කියන කොටම ඊට පස්සේ ශක්තිවන්ත ගවයේ දිග ගිහිල්ලා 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 මෙහෙම යනවා ගාන්ත ඊට පස්සේ රෑ වෙන්න නාකි හංගදු ගහිච්ච ගවයේ දිග එනවා ඇවිල්ලා ඒගොල්ලෝ කොහෙද ඉන්නේ ගේට්ටුව අරිදම තැන නේද ඊට පහවෙන්ද ඉස්සෙල්ලම කවුද ඉතිරියට ඉන්නේ ඒ අය නාකි කට්ටිය නේද අන්න ඒ වගේ කොච්චර හොඳ කරා බුදුහාමුදුරු කියනවා නරක ගවයේ කෙන්නත් පුළුවන් කියලා බුදුහාමුදුරංග මහ කම්මලි බංගේ තියෙන මේ ගාම්භීරව අනේ දැන් ඊට පහවෙන්ද ගාලේ ගේට්ටුව ඇරියට පස්සේ එන්නේ අර මෙහන් වැඩි ගහච්ච නාකි ගවයේ කිස්සරයි ඒ වගේ කොච්චර පිනක් කරගෙන මේ ඉතිහාස මේ සාමාන්‍යයෙන් මරණාසන්න මොහොතක කවුරු හරි දැන් හිතමු කොන්න මහත්තයා මැරෙන්න වෙట్లా ඉන්නවා කියලා ඇඳි කවහේ ළමෙක් නෑ ළමයා කෝ මූ කියලා කේන්දියක් ඇති වුණොත් මේ වෙලාවේ මූ මම මැරෙන වෙලාවේ වත් මෙතන නෑ කියලා ඒ වෙලාවේ හුස්ම දිගියෝ මොකද කියලා කොච්චර හොඳ කරත් කොච්චර නරක කරත් අවසානයේ තේරෙන කාරණා තමයි එන්නේ. දැන් තේන්නේ ඒක නේද? දැන් අපිට මෙහෙම ඉඳලා කේන්ති දහගත මොකක් හරි ආවොතින් අපිට කේන්ති කියලා සිතක් පහළ වෙනවනේ. එහෙම නැතුව හොඳ මොකක් හරි විදියක් කල්පනා වෙලා හොඳ හිතක් පහළ වෙනවනේ. එන අපාය හිත හැදෙන්නේ විවිධෝගේ හිත මේ හැදෙන්නේ මේ හිතේම තමයි අපාය හදාගන්නේ සිටින් විවිධෝගේ හදාගන්නේ සිටින් මේ චේතනාවම තමයි මුලින්ම කර්මයට ඒ කර්මය තමයි මිනිස්සයා මේ සත්‍යයට නෑදෑයම් කරගෙන ඉන්නවා කියලා කියන්නේ කම්ම යෝනි කම්ම බන්දු කියලා කියන්නේ